ඔන්න කලින් වීඩියෝස් වල අපි කතා කරා කොහොමද ඉන්ටර්නෙට් වැඩ කරන්නේ කොහොමද මේ process එක වෙන්නේ ඒතර වෙබ්සයිට් එකක් හැදෙන්නේ කොහොමද වෙබ්සයිට් එකක් අපි බ්‍රේක් ඩවුන් කරන්නේ කොහොමද ස්ට්‍රක්චර් අවුට් කරන්නේ කොහොමද මෙන්න මේ ෆයිල්ස් කොහොමද එන්නේ මෙන්න මේ වගේ දේවල් අපි කලින් වීඩියෝ එක කතා කරා. ඉතින් අන්න ඒ වගේම තවත් වැදගත් දෙයක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් මේ පාර්ට් එකක් ගොඩක් වෙලාවට අපිට වැදගත් වෙනවා අපි වෙබ්සයිට් හදාගෙන යද්දී සහ වෙබ්සයිට් වල තියෙන process එක අපි ඩොමේන් එක ටයිප් කරාම නැත්නම් URL එක ටයිප් කරාම ඒ රික්වෙස්ට් එක යන විදිය බලා ගන්න ගොඩක් වෙලාවට අපිට අද කතා කරන දේ ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මේ TraceRoute කියන ඔප්ෂන් එක ගැන. ඉතින් ඒක ගැන කියලා දෙන්න කලින් අපි බලමු මේක ප්‍රැක්ටිකලි මේ කොහොමද කරන්න කියන එක TraceRouting කියන දේ. ඉතින් මම කලින් කිව්වා වගේ වෙබ් ඩෙවලොප්මන්ට් කරනවා නම් වෙබ් ඩෙවලොප්මන්ට් ඉගෙන ගන්න ආසයි නම් ඉතින් ඔයාලට අනිවාර්යයෙන් මෙන්න මේ වගේ දේවල් ඉගෙන ගන්න වෙනවා. මේ වගේ දේවල් වලින් තමයි ඔයා වෙබ්සයිට් එකක් හදන්න කලින් වෙබ්සයිට් වල තියෙන ඒවා ගොඩක් වෙලාවට ට්‍රේස් කරගන්න තමයි මේ වගේ මෙතඩ් අපි පාවිච්චි කරන්නේ. ඉතින් මේ මෙතඩ් එක පාවිච්චි කරලා අද අපි බලමු කොහොමද අපි වෙබ්සයිට් එක ඩොමේන් එකක් ටයිප් කරාම නැත්නම් අපි මේ ඇඩ්‍රස් බාර් එකට ගිහිල්ලා අපි මෙන්න මෙතන google.com වගේ දෙයක් අපි ගැව්වහම මෙන්න මේ විදිහට එන්ටර් කරාම කොහොමද මේක වැඩ කරන්නේ කියන එක අපි තේරුම් ගන්න උත්සාහ කරමු right. ඉතින් මුලින්ම මේකට ඔයා Windows machine එකක් use කරනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට terminal කියලා ගහලා Windows terminal එක open කරගන්න. එහෙම නැත්නම් ඔයාලට මෙතන CMD එක command CMD එක open කරගත්තා ප්‍රශ්න නැහැ. ඉතින් Windows 10 වගේ පාවිච්චි කරනවා නම් 11 වගේ පාවිච්චි කරනවා ඔයාලට ලේසියෙන්ම මෙන්න මේ Windows terminal එක open කරගන්න පුළුවන් right. මේකේ ඊට පස්සේ මුලින්ම මම ටයිප් කරගන්න මෙන්න මේ විදිහට TraceRT කියලා right. ඉතින් මේ තමයි command එක. මේකෙන් කියන්නේ TraceRoute කියලා මේක අපි හඳුන්වන්නේ TraceRoute කියලා. අපි වෙබ්සයිට් එකක් එන්ටර් කරන්න පුළුවන් මේකට මෙන්න මේ විදිහට ඩොමේන් එකක් එහෙම නැත්නම් URL එකක් කියලා කියනවා අපි මේකට. මෙන්න මේ විදිහට මම ටයිප් කරගන්නවා google.com කියලා right. දැන් ඔන්න අපි google.com එකේ රික්වෙස්ට් යන හැටි තමයි කතා කරන්නේ. ඉතින් මෙතන වෙන සිනාරියෝ එක තමයි දැන් ඔයා මෙන්න මේ විදිහට ඇඩ්‍රස් බාර් එකේ ගිහිල්ලා google.com කියලා ගැහුවාම එන්ටර් කරාම ඔයාට පේන්නේ නැති process එක අපිට මෙන්න මෙතනින් TraceRoute එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන් right. ඉතින් මෙන්න මේකම තමයි මෙතනත් වෙන්නේ. මෙන්න මේ විදිහට google.com කියලා ගැහුවාම ඔයාට පේනවා මෙන්න මේ විදිහට load වෙලා Google website එක load වෙනවා right. අපි වෙනම එකක් අරන් බලමු. මම ආයෙ මෙන්න මෙතන google.com කියලා මම මේ විදිහට ගහ ගන්නවා. google.com කියලා මේ විදිහට ගහගත්තාම මම එන්ටර් කරාම ඔයාලට පේනවා Google website එක load වෙනවා. ඉතින් මේ සිනාරියෝ එකම තමයි මේකම තමයි මෙන්න මෙතනත් වෙන්නේ. TraceRoute කියලා ගහලා google.com කියලා ගහලා මම එන්ටර් කරාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට රික්වෙස්ට් එකක් යන්න බලන් ගන්නවා. ඉතින් ඔයාලට පේන්නේ මෙතන අපි google.com කියලා ගහපු ගමන්ම මෙතන load වෙන්න පටන් ගත්තා. load වෙන වෙලාවේ වෙන දේ තමයි ඔයාලට මේ පේන්නේ. ඔයාලට පේනවා මුලින්ම මෙයා පළවෙනියටම මිලිසෙකන්ඩ් එකක් ගිහිල්ලා දෙනවා මෙන්න මේ route එකට connect වෙන්න right. ඔන්න request time out එකක් ආවා. මුලින්ම මෙයා මේක ගහපු ගමන් ඔයාලට පේනවා ඇති tracing route to google.com. ඒ කියන්නේ Google එකට මෙයා try කරනවා connect වෙන්න. එතකොට මෙයාට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට IP address එක. ඉතින් මේක තමයි Google එකේ IP address එක. ඉතින් මෙන්න මේක Google එකේ IP address එක මේක. මෙන්න මේකේ තියෙන data ටික තමයි මේ request කරන්නේ. මුලින්ම එයා මෙන්න මේ විදිහට connect වෙනවා මෙන්න මේ IP එකට. අපි බලමු මේ IP එක මොකක්ද කියලා. ඔයාලට පේන්නේ 192යි 168යි 8යි කියලා. right. මම මෙන්න මේක කරා මෙතන enter කරොත් එහෙම ඔයාලට පේනවා මේ තියෙන්නේ මගේ router එක. right. ඒ කියන්නේ ඔන්න මගේ router එක හරහා මෙයා try කරනවා මෙන්න මේ Google එකට connect වෙන්න right. පළවෙනිට මෙයා router එකට තමයි මේ domain එක ගහපු ගමන්ම connect වෙලා තියෙන්නේ. ඊට පස්සේ ටිකක් එයා මෙතන load කරලා තිනවා request time out එක ගිහලා ඊළඟට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තවත් PC එකකට තවත් device එකකට මෙයා connect වෙලා තිනවා මෙන්න මේ IP එකෙන්. ඔන්න request time out එක ගිහලා තිනවා right. ඊට පස්සේ try කරලා තිනවා මෙන්න මේකට connect වෙන්න right. ඔයාලට පේනවාදී request time out එක ගිහලා මෙන්න මේ වගේ machine කීපයකින් මෙයා google.com site එක ගන්න try කරලා තියෙනවා. මේ හැම එකක්ම busy නිසා යා අන්තිමේදී ඔයාලට පේනවා ඇති මෙන්න මේ route එකට මෙයා call කරගෙන තියෙනවා right. මේ තනිකරම back end process මෙන්න මේ loading time එකේ තමයි මේ ඔක්කොම load වෙන්නේ ඔයාලට පේනවා ඇති right. මෙන්න මේ loading time එකේ තමයි මෙන්න අන්තිමේදී මෙන්න මේ IP එකට call කරලා තියෙනවා. මෙතනින් files අරන් තියෙනවා මෙතනින් files අරන් තියෙනවා මෙතනින් files අරන් තියෙනවා. ඉතින් මේවා response එකක් විදිහට යන්නේ. finally එයා මෙන්න මේ විදිහට මෙන්න මේ ඔයාලට පේනද මෙන්න මේ IP address එකෙන් ෆයිල් ටිකක් මට send කරලා තියෙනවා right. මේ තියෙන්නේ මෙන්න මේක. ඔයා මෙන්න මේක ගහලා බලුවොත් එහෙම මේකට google.com site එක load වෙන්න ඕනේ
ඔයාලට පේනවා ඇති නේද? මම ආයෙ පෙන්නන්න. මේක කොපි කරගත්තේ. මේක එන්ටර් කරගම ඔයාලට පේනවා Google site එක එන්ටර් වෙලා තියෙනවා. right? ඉතින් ඕකම තමයි වෙන්නේ. ඔයා address bar එකේ ගිහිල්ලා මොකක් හරි domain එකක් ඔයාලට මෙන්න මේ loading time එක පේන්නේ. මේ loading time එකේ වෙන්නේ මෙන්න මේ request එක ගිහිල්ලා ඉවරලා අවශ්‍ය කරන file ටික ඔයාගේ browser එකට load කරන එක. ඉතින් මේකත් ඔයා මේ journey එකේදී මෙන්න මේ වගේ දේවලුත් දැනන් ඉන්නේ ගොඩක් වැදගත්. ඉතින් මේ TraceRoute කියන එක මීට වඩා දේවල් වලට ඇත්තටම පාවිච්චි කරනවා. ගොඩක් වෙලාවට penetration testing වලට, web testing වලට, ඔයාගේ application security testing වලට සහ IP trace වලට ගොඩක් වෙලාවට මේ TraceRoute කියන එක පාවිච්චි කරනවා. ඔයාට තව ඕනනම් මෙන්න මේක ඔයා කැමති domain එක try කරලා බලන්න ඕන TraceRoute එකට ගිහලා facebook.com කියලා ගහලා ඔයාට ඒක try කරන්න පුළුවන් right ඔයා මෙන්න මේ IP එක ගැව්වොත් එහෙම ඔයාට මෙන්න මේ IP එක ගැව්වොත් එහෙම ඔයාට කෙලින්ම Facebook site එක load කරගන්න පුළුවන්. එතකොට දැන් මේ TraceRoute එකේ පොඩි delay එකක් ගන්නවා හේතුව web browser එකට වඩා ටිකක් slow. මොකද අපිට මේක demonstrate කරලා මේක අපිට පෙන්නන ගමන් තමයි මෙයා මෙතෙන්ට load කරගන්නේ. ඒක නිසා පොඩි මේ request වල පොඩි time එකක් එයා ගන්නවා. මොකද අපිට මේක හරියටම කොහෙන්ද load වෙන්නේ කියලා අපිට පෙන්වන්න ඕන නිසා. right ඉතින් මේ වගේ ඔයාලට වෙබ්සයිට් කීපයක් try කරලා බලන්න. ඔයා දන්න කියන වෙබ්සයිට් ලංකාවේ තියෙන වෙබ්සයිට්ස් මේ ඕන දෙයක් ඔයාලා try කරලා බලන්න පුළුවන්. මේ විදිහට කොහොමද ඒ data ටික, ඒ files ටික ඔයාගේ පැත්තට එන්නේ, receive වෙන්නේ කියන එක. right